ආයුබෝවන් කියලා පිළිගන්නවා ඩුබායි එක අපේ YouTube channel එකට. ඩුබායි channel එක හරහා ලංකාවේ සිටින සියලුම දෙනාටම ඩුබායි රාජ්‍ය සම්බන්ධව ඇලුමක් දක්වන සියලුම දෙනාටම ඩුබායි රාජ්‍ය සම්බන්ධව විශේෂ තොරතුරු රැසක් ගෙන එන්න බලාපොරොත්තු වෙනවා. ඊට අමතරව මින් පළවෙනි අදියර විදිහට ඩුබායි රාජ්‍යයේ විශ්වවිද්‍යාලයක් තෝරගන්නේ කොහොමද? ඩුබායි රාජ්‍යයේ විශ්වවිද්‍යාලයට අයදුම් කරන්නේ කොහොමද කියලා ඔබව ප්‍රවීණයන් එක්ක සම්බන්ධ කරන්න ඩුබායි එක channel එක හරහා අපි බලාපොරොත්තු වෙනවා. ඒ වගේම ශ්‍රී ලාංකික ඔබට ඩුබායි රාජ්‍ය වෙත පැමිණ නව ව්‍යාපාර අවස්ථාවක් පටන් ගන්නේ කොහොමද? ව්‍යාපාර අවස්ථාවලට සම්බන්ධ වන්නේ කොහොමද කියලා දැනුවත් කිරීමක් කරන්න ප්‍රවීණයන් ඔස්සේ අපි බලාපොරොත්තු වෙනවා. තවදුරටත් ඩුබායි රාජ්‍යයේ ඇලුමක් දක්වන ඔබට රැකියාවන් අවස්ථාවල් වලට අයදුම් කරන්නේ කොහොමද? රැකියා අවස්ථාව ලබා ගන්නේ කොහොමද කියලා දැනුවත් කිරීමක් කරන්නත් අපි ඩුබායි චැනල් එක හරහා බලාපොරොත්තු වෙනවා. ඉතින් එකින් නොකී වැදගත් තොරතුරු සම්බන්ධව ඇත්ත ඇති සැටියෙන් දැනුවත් කිරීමක් ලබා ගන්න ඩුබායි එක චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා අපිත් එක්ක රැඳී සිටින්න කියලා අපි ආරාධනා කරනවා.